ජනාධිපතිවරයාට නැවත මේක ප්‍රතික්ෂේප කරන්න කිසිදු හේතුවක් නැහැ. එහෙම ප්‍රතික්ෂේප කරනවා නම් මොලේ අමාරුවක් තියෙන්නම ඕන. සිහිවිකල් තත්වයක් තියෙන්න ඕන. පියවිසිහෙන් ඉන්නවා නම් අද මේ සම්මත වෙච්ච යෝජනාව නැවත ප්‍රතික්ෂේප කරන්න ජනාධිපතිවරයාට අයිතියක් නැහැ. ආනුකූලස්ථාවේ 48(2) වගන්තිය අනුව ඉතා පැහැදිලි මෙවැනි ව්‍යවස්ථා මෙවැනි විශ්වාස භංගයක් සම්මත වූ සැනින් කැබිනට් මණ්ඩලය ආණ්ඩුව විසිරලා හැර. ඒ විසිරීමත් එක්ක අගමැතිවරයාත් විසිරුණා. අගමැතිවරයාත් ධූරෙන් ඉවත් වෙනවා. සෑ ඉල්ලා සීමක් අවශ්‍ය නැහැ. දැන් ධූරෙන් ධූරයක් නැහැ. අගමැතිවරයෙක් නැහැ. කැබිනට් මණ්ඩලයක් ආණ්ඩුවක් නැහැ. සෑ ජනාධිපතිවරයාට දැන් වගකීමක් තියෙනවා. රට ස්ථාවර කරන්න අවශ්‍ය නම් මේ ගැටුම දිගින් දිගට ඉස්සරහට යන්න නොදී රටේ සාමාන්‍ය ජනතාවගේ ජීවන තත්ත්වය යථාපරත තත්ත්වයට ගේන්න ඕනි නම් මේකේ අවසන් දැන් වගකීම තියෙන්නේ ජනාධිපතිවරයාට. ඔහු තමයි වහාම නව අගමැතිවරයෙක් නව කැබිනට් මණ්ඩලයක් පත් කළ යුත්තේ. ඒ නිසා අපි ජනාධිපතිට අවධාරණය කරලා කියනවා පාර්ලිමේන්තුවේ බහුතරය පිළිගන්න, තමන්ගේ පරාදය පිළිගන්න, ඒකට නිහතමානී වෙන්න. බොරු කයිවාරු ගහලා රටේ ජනතාව තවත් අවුලෙන් අවුලට පත් කරන්න එපා. වහාම මේ යෝජනාව අනුව ක්‍රියාත්මක වෙලා නව ආණ්ඩුවක් පිහිටවන්න රට ස්ථාවර කරන්න.